Hello guys, මේක තමයි 10 වෙනි වීඩියෝ ටියුටෝරියල් එක Awesome Tuts channel එකේ මම කරන React Native mobile development video tutorial series එකේ. කලින් වීඩියෝ එකේදී අපි බැලුවා මොකක්ද functional component එකක් කියන්නේ කියලා. ඒත් එක්කම අපි බැලුවා කොහොමද custom property එකක් define කරන්නේ කියලා. හරි. එතකොට මේ දින මම කලින් හදාගත්ත custom component එක මම මේ tutorial එකේදී කියලා දෙන්න කොහොමද data type එකක් define කරන්න කියලා අපි pass කරන properties වලට. හරි එතකොට අපි ගත්තොත් සාමාන්‍යයෙන් අපි properties හරහා values pass කරනකොට මම කලින් example එකේදී any කියන data type එක තමයි use කරේ. මම ඇත්තටම මේ pass කරපු properties වලට specific data type එකක් use කරලා නැහැ. මේවා හැම එකෙම තියෙන්නේ any කියන data type එක. මම මේකේ තියෙන ගැටලුව ඔයාලට මුලින් පෙන්නන්න මම හදනවා text component එකක්. text component එකක් හදලා මම control space වලින් suggestions බැලුවොත් මට මෙතනදී බලා ගන්න පුළුවන් මම මුලින් type කරනවා නම් style කියලා. බලන්න style කියන එක ගාවෙන් පෙන්නලා තියෙනවා මේක property එකක් කියලා. අපිට හිතා ගන්න පුළුවන් කියන්නේ develop කරන developer-ට හිතා ගන්න පුළුවන් දැන් style කියන්නේ text component එකට දාලා property එකක් කියලා අපිට මෙතන suggestions වලින් බලා ගන්න පුළුවන්. හැබැයි අපි දැන් බැලුවොත් මෙන්න මේ f size සහ a එහෙම නැත්නම් b කියන properties දැන් මම හදාගත්ත custom component එකේ මම හදලා තියෙන custom properties තමයි f size a සහ b කියන්නේ. හැබැයි මම බැලුවොත් දැන් f size a b කියන කට්ටිය suggestions වල ඉන්නවද කියලා බලන්න f size a b suggestions වල පෙන්වන්නේ නැහැ. ඇත්තටම මෙතන පෙන්වලා තියෙන්නේ මේ word එකක් විදියට. මෙතන property එකක් විදියට mention කිරීමක් වෙලාම නැහැ. මම f size type කරොත් f size කියලා මට word එකක් විදියට පෙන්නනවා. ඒක Visual Studio Code වල තියෙන option එකක්. හැබැයි මේක property එකක් විදියට තාම identify කරගෙන නැහැ. එහෙනම් මේක ඇත්තටම ගත්තොත් අපි developer කෙනෙක්ට මේ custom අපි හදාගත්ත component එක use කරන්න යද්දි ප්‍රශ්නයක් වෙන්න පුළුවන්. මම properties මේ විදියට use කරොත් මම ඒකට මෙන්න මෙහෙම දෙයක් කරනවා. මම define කරනවා මුලින්ම data type එකක් මේ any කියන data type එක වෙනුවට use කරන්න පුළුවන් වෙන විදියට. data type එක define කරන්න මට use කරන්න පුළුවන් type කියන keyword එක. මම data type එකක් හදනවා. දැන් මම data type එක හදන්නේ custom text කියන component එකේ props variable එකට. එහෙනම් මම කියන්නම් custom text props කියලා data type එකේ නම දෙනවා. ඊට පස්සේ මට පුළුවන් මේ විදිහට data type එකට scope එකක් දෙන්න. හරි ඊට පස්සේ මට පුළුවන් මම මෙන්න මේ props කියන variable එක හරහා access කරන්න හදන properties තුන මට define කරන්න පුළුවන් මේ data type එක ඇතුලේ. මම මුලින්ම define කරන්නම් f size කියන variable එක. f size ඇත්තටම ගත්තොත් මෙතන data type එක define කරද්දී අපි type එකක් assign කරන්න ඕන. මම type script use කරන හින්දා javascript වල නම් ඒ විදිහේ ප්‍රශ්නයක් නැහැ. එතකොට මම දැන් font size එක ගත්තොත් ඒක number එකක්. එහෙනම් මම කියනවා f size කියන්නේ number එකක්. ඊළඟට a ගත්තොත් a කියන්නේ string value එකක්. එහෙම නැත්නම් text එකක්. b කියන්නේ text එකක්. අපි hello සහ world දෙන්න තමයි pass කරේ. එහෙනම් මම a කියන එක නම හදනවා TypeScript වල එහෙම නැත්නම් JavaScript වල text එකකට අපි කියනවා string value එකක් කියලා. එහෙනම් මම කියනවා a කියන එක නයි string එකක්. ඊට පස්සේ මම කියනවා b කියන එකනත් string එකක්. හරි ඊට පස්සේ මම මේ හදපු custom data type එක මෙතනින් අරන් මේ any කියන එක වෙනුවට පාවිච්චි කරනවා. මෙන්න මේ විදියට. දැන් අපිට බලා ගන්න පුළුවන් මම custom component එකේ මම හදපු මෙතන custom text කියන custom component එකේ fsi කියලා control space press කරොත් දැන් මට බලා ගන්න පුළුවන් f size කියලා property එකක් තියෙන බව. දැන් එතකොට ඒක identify කරන් තියෙනවා f size කියන්නේ property එකක් කියලා. මම මේ f size කියන එක අරගෙන මම f size එකට දෙන්නම් value එකක් 40යි කියලා. මම මේ text component එක අයින් කරගන්නම්. එතකොට ඔන්න දැන් අපිට හිතා ගන්න පුළුවන් f size කියන්නේ property එකක්.
ඊට පස්සේ මං මෙතන බලුවොත් දැන් එරර් එකක් මට පෙන්නලා තියෙනවා. එතනදී දැන් එරර් එකකින් මෙන්ෂන් කරලත් කියනවා A සහ B දෙන්න missing කියලා. missing the following properties from the type custom text props. එහෙනම් මම දැන් A සහ B දෙන්නවත් define කරන්න ඕන. කලින් මම මෙතන any type එක use කරද්දි එහෙම ප්‍රශ්නයක් උනේ නැහැ. මොකද A සහ B දෙන්න එක පාස් කරත් එකයි නැතත් එකයි. A දෙන්න වෙන වෙනම හොයාගන්න විදියක් නැහැ any විදියට type එක දුන්නාම. හැබැයි දැන් custom data type එකක් දුන්න හින්දා ඒක යටතේ තියෙන හින්දා A සහ B අනිවාර්යෙන්ම පාස් කරන්න ඕන. මම එහෙනම් පාස් කරන්නම් A කියන එක නා අපි හිතමු react B කියන එක නා native. මම දැන් මේක save කරන්නම්. එතකොට මට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහේ output එක කලින් විදිහේම output එකක් බලා ගන්න පුළුවන්. හැබැයි දැන් වෙනස තමයි අපි properties define කරලා තියෙන්නේ data type එකක් විදියට. මේකේ තියෙන මම විශේෂත්වයක් තව පෙන්නන්නම්. දැන් හිතන්න මට අවශ්‍ය නම් දැන් f size කියන එක අපි හිතමු මම define කරේ නැහැ කියලා හිතමු. දැන් මෙතනින් error එකක් එනවා. මෙතෙන් කියනවා f size කියන එක නා missing do. property of size is missing. ඒ හින්දා f size කියන එක නා require කරනවලු අපි මේ type එක හදනවා නම්. දැන් හිතන්න මට f size කියන එක නා ඇත්තටම pass කරන්න ඕන නැත්තම් කොහොමද මම මේක කරන්නේ? මට එහෙනම් පුළුවන් මෙන්න මෙහෙම දෙයක් කරන්න. මම f size කියන variable එක ඉවර වෙනවත් එක්කම මම මෙන්න මේ විදිහේ question mark එකක් දානවා. එතකොට මේකෙන් indicate කරනවා f size කියන එක නා assign වෙන්නත් පුළුවන් assign නොවෙන්නත් පුළුවන්. බලන්න දැන් ඒකේ data type එක වෙන්නේ number එකක් හරි undefined හරි. undefined කියන්නේ මම ඒක define කරලා නැහැ කියන එක. එතකොට දැන් f size කියන එක නා pass කරේ නැති වුණා කියලා ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. හැබැයි මම මෙතන f size කියලා බැලුවොත් මට suggestions එකේ බලා ගන්න පුළුවන්. property එකක් තියෙනවා f size කියලා. කලින් මට එහෙම බලා ගන්න විදියක් නැහැ මම මෙතන any type එක පාවිච්චි කරාම. එහෙනම් මේකේ තියෙන විශේෂත්වය තමයි මට හරියට පුළුවන් properties මොනවද කියලා බලා ගන්න මම custom data type එකක් use කරාම. මේකේ තියෙන තවත් වාසියක් තමයි හිතන්න මම මෙතන තවත් variable එකක් හදනවා. අපි හිතමු මට හදන්න අවශ්‍යයි අපි හිතමු c කියලා variable එකකුත් හදනවා string එක. දැන් එතකොට මෙතන error එකක් එනවා c කියන එකනත් define වෙන්න ඕන කියලා. මම c කියන එකනට මෙතන question mark එකක් දාන්නම්. එතකොට define උනේ නැති වුණාට ප්‍රශ්නයක් නැහැ. දැන් මම props කියන එකනාගෙන් c access කරන්න යද්දි බලන්න මොකද වෙන්නේ කියලා. මම මෙතන space එකක් ගහලා props dot තිබ්බ ගමන් බලන්න එතනත් suggestions වල පෙන්නනවා props වලට අදාළ c කෙනෙක් ඉන්නවා කියලා. කලින් මම any type එක දුන්නා නම් මට එතනදී ඒත් පෙන්වන්නේ නැහැ suggestions වල වෙනම c කෙනෙක් ඉන්නවද කියලා. මේ පෙන්වන්නේ නිකන් වචන set එක විතරයි. එහෙනම් data type එක දුන්න එකෙන් එතනත් ඒ වාසියක් තියෙනවා. දැන් මට පෙන්නනවා c කියලා කෙනෙක් define වෙලා ඉන්නවා කියලා. එහෙනම් මට මෙහෙම use කරන්න පුළුවන් c කියන කෙනාව. හරි. එතකොට මේක තමයි data type එකක් properties වලට assign කිරීමේ තියෙන වාසිය. අපි ඉතුරු ටික continue කරමු ඊළඟ tutorial එකේ ඉඳලා.